ඔන්න පොඩි මැජික් එකක් කරන්න යනවා චාලිත් එක්ක. ඔන්න මං චාලිට රතු පාට ගන්න කියනවා. ඔන්න බලමු අපි යාර දැන් සත්තුන්ට පාට පේන්නේ නෑ කියනවනේ. ඔන්න බලමු ගන්න පාට මොකද්ද කියලා. ඔන්න රතු ගත්තා. ඔන්න මං ආයි කියනවා ඊට පස්සේ සුදු පාට ගන්න කියලා. ඔන්න මං හොල්ලලා තියන්නේ ඒකයි. මොකද නැත්තම් පාට මිස් වෙන්නේ නෑනේ. ඔන්න චාලි සුදු එකක් ගන්න. සුදු සුදු ආ. අන්න සුදු ගත්තා. හරි. ඔන්න ඊළඟට මං චාලිට දෙන්නේ පාට කළු එක. බලමු චාලි කළු එකක් ගන්න ඊළඟට. මං මේක හොල්ලලා තියන්නේ මොකද මිස් කරගන්න එපානේ. චාලි කළු එක ගන්න ඕන. ඔන්න සත්තුන්ට පාට කියන දේ ඔන්න තේරුම් ගන්න කොහොමද මොලේ කියලා. ග්‍රේලට හොඳටම මොලේ තියෙනවා. චාලි කළු ගන්න ඕන. හරිද? ආ කොහොමද? ඈ good Charlie, good good boy, good boy ඈ. අන්න ඉතින් සත්තුන්ට මොලේ නෑ කියන්නේ බොරු. මේ ජාතියට හොඳටම තේරෙනවා. ෆුල්ම ට්‍රේනින් කරන්න පුළුවන්. මෙයා කතා කරනවා. මං තව වීඩියෝස් ටිකක් ඔයාලට ඉස්සරහට දාන්නම්. චාලිගේ වීඩියෝස් ටිකක් බලන්නකෝ.